මේ STEM education එක 1999 ඇමරිකාවේ පරේෂණිකෙන් සොයාගෙන ඊට පස්සේ තමයි ඒ අය 2000 ඉඳලා ක්‍රියාත්මක කළේ දැන් අවුරුදු 22ක් මේ වෙනකොට රටවල 96ක ඒක අලුත් දෙයක් නෙවෙයි විද්‍යාත්මක මූලධර්ම සිද්ධාන්ත ප්‍රායෝගිකව පන්ති කාමරෙදි කරනවා ඒක තමයි ප්‍රධාන කාරණේ ඒ රිසර්ච් එකෙන් හොයාගත්ත දේ තමයි දරුවන්ට පන්ති කාමරේ උගන්වන දේන් ධාරණය කරන්න 35යි එදා තව 35ක් පරිසරයෙන් the environment by visiting science centers museums aquariums summer camps මේ ඉතින් සමග කියලා වෙන් කරන්නේ නැහැ නේ අපි නේද සමර් කැම්ප් නෙවෙයි නිකන් කැම්ප් එකකටවත් යන්න බෑ මොකද එකමාරෙන් පස්සේ ටියුෂන් පන්ති ඉන්නේ විභාග බර වැඩි අපිට සා এডুকেෂන් එකේ දැන් රිෆෝම් එක නෙවෙයි ට්‍රාන්ස්ෆෝමේෂන් එක පරිවර්තනයක් අපි කරන්න යන්නේ විභාග බර අඩු කරන්න එතකොට මොඩියුල්ස් හඳුන්වා දෙයි ඒක ඉවරනකොට ඇසස්මන්ට් එක කරනවා ඒකෙන් ක්‍රෙඩිට්ස් earn කරන්න පුළුවන් ආයිත් මේ අර අවුරුදු ගණන් ගේම ඔළුවෙ මතක තියාගෙන ඉන්න ඕනේ නැහැ දැන් අපේ හැම නෙවෙයි නේද 10 11 අවුරුදු දෙකේම මතක තියාගන්න ඕනේ ඔ ලෙවල් එක්සෑම් එකට මේ රටවල එහෙම නැහැ සබ්ජෙක්ට් කම්බිනේෂන් එක දරුවන්ගේ ඕන කමට නෙවෙයි සබ්ජෙක්ට්ස් තෝරගන්න තියෙන්නේ තීන සබ්ජෙක්ට්ස් වලින් තීන ටික තෝරගන්න ඕනේ එහෙම වෙන්න බෑ වැඩිපුර නිදහසක් දෙන්න ඕනේ මහා බ්‍රිතාන්‍යයේ ජීව විද්‍යාව කරන දරුවෝ රසායන විද්‍යාව භෞතික විද්‍යාව ජීව විද්‍යාවත් එක්ක සංගීතය කරන විෂයක් හැටියට අපේ කරන්න බෑනේ ඇයි ඒ that is to balance the mind මොකද සංගීතය කියන්නේ මොකද්ද සංගීතෙත් ක්‍රියේටිවිටි එක තියෙනවා ඒකටත් මැත්ස් ඕනේ අපි හිතමු ගොඩන ලැගිල්ලක් ඉඳ කරන මේසන් වරේ එයා මැත්ස් ෆේල් හැබැයි යාට අංශ කණුව ගන්න දැනගන්න එපා නැත්තම් බිත්තිය ඇලවෙනවා ඉතින් ආගෙට මේසන් බාස්ලා බිත්තිය වඳින්නේ වැටෙන්නේ නැති වෙන්නේ ඇලවෙන්නේ නැති වෙන්නේ අංශ කණුවට මැත්ස් එකක් නැහැ පාසුත් නැතුව ඇති ඒක නේ මේසන් වැඩේට ගිහිල්ලා දෙන්නේ හැබැයි එයා මැත්ස් ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන බෝඩ් එක දීලා කරන්නයි කිව්වොත් බෑ යාට හැබැයි වෘත්තියේදී ඒ අංශ කණුවට එක ගන්න. අපි ඉස්සරහ හදලා තියෙන රුවන්වැලි සෑය මේ වගේ චෛත්‍ය ගත්තොත්. කොහේ හරි ඇලවලා හැමතැනම දැකලා තියෙනවද? ඕනතරම් පස්සට ගිහිල්ලා බලන්න. අවුරුදු දහස් ගණන් පැරණි වුණත් එයාට තාක්ෂණ දැනුම තිබිලා තිනවා අපේ පැරණන්නන්ට ඒක හරියට අංශ කණුවට හදන්න. නැත්තම් ඕකම කඩවටෙන්න. ඒක නිසා ඒ විද්‍යාත්මක සිද්ධාන්ත ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න. ඒක දකින්න එපෑනේ. ලංකාවේ සයන්ස් සෙන්ටර් එකක් නැහැ. මම ලොකු උත්සාහයක් දැරුවා දැන් කොහොම හරි වර්චුවල් එකක් හරි පටන් ගන්න. මොකද දැකීමෙන් තමයි කුතුහලය ඇති වෙන්නේ දරුවන්ට කුඩා කාලේ ඉඳලම ඒ ගැන යම් ඕනෑකමක් ඇති වෙන්නේ. මම සිංගප්පූරුවල සයන්ස් සෙන්ටර් එක බලන්න ගියාම දෙපාරක් ගියා කලින් අවුරුදු 15කට විතර කලින් අවුරුදු 5කට විතර කලින් වැඩි හරියක් උදේ වරු හිටියේ මේ කිඳ ගාඩන් එකේ දරුවෝ අවුරුදු 4 5 එතනින් තමයි ඒගොල්ලන්ට ඔළුවට එන්නේ සංකල්පය කුතුහලය ඒක ඔස්සේ යනවා දැන් අපේ හැම නෙවෙයිනේ දැන් අපේ පන්ති කාමරයක ප්‍රශ්න අහන්න කී දෙනාද ප්‍රශ්න ඇහුවත් කිනෝ නැහැ වාඩි වෙන්නේ මේක ලියාගෙන එහෙමත් කිනෝ එහෙම නැහැ වෙන දිනු රටවල වල පන්ති කාමරේ ඉතා නිදහස් අන්තික 50ක් නැහැ පන්ති කාමරේ 25යි ඉන්නේ ඕනතරම් ප්‍රශ්න අහන්න පුළුවන් කරුණු දැනගන්න පුළුවන් ඒ ප්‍රශ්න අසලා ප්‍රශ්න නගලා ඒකට පිළිතුරු සොයා ගැනීම තුලින් තමයි ඒ දැනුම වැඩි වෙන්නේ දැනුම යාවත් කාලින වෙන්නේ. දැන් අපේ තියෙන ප්‍රශ්නය වෘත්තින් කීපයක විතරයි. උපාධියෙන් පස්සේ කෙලින්ම ගිහිල්ලා වෘත්තිය දෙන්න පුළුවන් වෙන්නේ. හැබැයි සමහර උපාධි තිනවා කලහම් පස්සේ ඒකේ යෙදෙන්න නැවත පුහුණු වෙන්න වෙනවා. වෙන රටවල එහෙම නැහැ. උපාධිය අවසන් වෙනකොට උපාධියට අදාළ විෂය අප්ලයි කරන්න. ඒගොල්ලන්ට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි එතෙන්ට ගේන්න ඕනේ අපේ අධ්‍යාපනය. එහෙම නොවන තාක්කල් පාර පිකටින් තියේ විශ්වවිද්‍යාල පෝස්ටර් තියේ මේ හැම එකක්ම තියෙන්නේ. දැන් මං සති දෙකකට කලින් ගියේ කැනඩාවේ හොඳම විශ්වවිද්‍යාලය යුනිවර්සිටි ඔෆ් ටොරොන්ටෝ අවුරුදු මම හිතන්නේ 150කට වඩා පරණයි. ඒකේ එක පෝස්ටරයක්වත් නැහැ. එක බැනර් එකක්වත් නැහැ. ඒව කරන්න වෙලාවක් නැහැ. විශ්වවිද්‍යාලයට එන්නේ විශ්ව දැනුම ලබන්න. දැන් අපි විශ්ව දැනුම ලබන්නේ කී දෙනාද? ඉතින් මේ ආකල්පයෙන් වෙනස් කරගෙන යන්න ඕනේ. විශ්වවිද්‍යාල පද්ධතිය පාඨමාලා වෙනස් වෙන්න ඕනේ. ලෝකේ විවිධ තැන්වල ගිහාම මේ හැමදේම නරඹන්න ගිහිල්ලා තියෙනවා. දැන් ඔබතුමන්ලා දන්නවද? හදවත් සත්කමකට පෙර අර ස්ටෙන්ට් එක කියලා දානවනේ. ලේනහර හීනි වුණාම ස්ටෙන්ට් එකක් දාන. පාලම. ඒ ස්ටෙන්ට් එක ඉන්වෙන්ට් කළේ කවුද? ඉරිස් ડોක්ටර් බන්දුල විජේ. He is from මහින්ද කොලෙජ් ගෝල්. එයා මෙඩිකල් ડોක්ටර් නෙමෙයි. එයා බයොමෙඩිකල් ඉන්ජිනියර්. අවුරුදු 6ක රිසර්ච් එකකින් පස්සේ තමයි එයා ටෙක්සස් වල මෙඩිකල් සෙන්ටර් එකේ රිසර්ච් එක කළා ස්ටෙන්ට් එක හොයාගත්තේ. දැන් එයාට තිනවා
අර පේටන් බලපත්‍ර USA 21ක් is an inventor the researcher එතකොට ඉන්වෙන්ටර්ස්ලා බිහි වෙන්නේ නැති තාක් කල් ඒ රටට දිනු වෙන්න බෑ දැන් අපි එහෙම බිහි වුණත් ඒකට අවශ්‍ය පරිසරය ඉතින් දැන් ඒකට වර්ෂ 74කට දොස් කියලා වැඩකුත් නැහැ වෙන කඩක් දොස් කියලා වැඩකුත් නැහැ අපි ඉක්මනටම පටන් ගන්නවා සැටලයිට් channel 16ක් without any disturbances පාඩම් සියල්ල අපි දැන් රෙකෝඩ් කරගෙන යනවා රෙකෝඩ් කරලා තිනෝ ඒව සැටලයිට් එකෙන් දෙන්නේ අපි තාක්ෂණත් එක්ක ඉදිරියට යන්න ඕනේ අපේ දැනුම දෙගුණ වෙන කාලේ දැන් මීට දශක දෙකකට කලින් තිබුණේ අවුරුදු 10ක් 10කින් තමයි දැනුම දෙගුණ වෙන්නේ ඊට පස්සේ පහක් දැන් අවුරුදු 2යි ඒක තමයි ස්පීඩ් එක ඒ තාක්ෂණය හඳුනා දීමේ ප්‍රතිඵලය ඇති ඒක නිසා මේ ගණිත විෂය මේ STEM education එකේ එක කුළුණක් ඒක මත තමයි අනිත් බොහෝ දේවල් රඳාපවතින ඒ නිසා ඔලිම්පියාඩ් මැත්ස් ඔලිම්පියාඩ් චැම්පියන්ෂිප් එකක් 2007 ල පැවැත්වීම ඒ තුලින් මේ විෂය ප්‍රවර්ධනය කිරීම උනන්දු ඇති කිරීම තවදුරටත් කරගෙන යන්න අපි සම්පූර්ණ සහයෝගය අමාත්‍යංශයෙන් ලබා දෙන්නා